රුපියල් 1,60,000ක් වගේ බජට් එක ඕන කියන ආව i5 9 Gen GTX 1660 PC build එකක්. MD Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න වෙනදා වගේම වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න තවත් ඉන්ටරෙස්ටිං PC build එකක් කරන් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ MD Computers හෝමගම ඉඳන්. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ ඔයාගේ dream PC build එක ඔන්න MD Computers එකෙන් කරගන්න. ඉතින් ඒ වගේම ඔයාලට credit card පහසුකම තියෙනවා නම් අවුරුදු 3ක් දක්වා ගෙවීමේ පහසුකමට PC builds laptop ගන්න පුළුවන්. ඒ වගේම Payzy එතනින් එහාට ගියාම Coco Payment ඔන්න available. ඉතින් MD Computers තියෙන්නේ හෝමගම් ප්‍රධාන බස් නැවතුම් පොළ ඉස්සරහා. ඉතින් ඔයාලට බොහොම පහසුයි Google කරාම. ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් මේක cash on delivery පහසුකම යටතේ සහ එහෙම නැත්නම් delivery පහසුකම් යටතේ ගෙන්න ගන්න පුළුවන් PC එක හදලා ගෙදරටම. නැත්නම් ඔයාට ඇවිල්ලා PC එක build කරගන්නත් පුළුවන්. ඉතින් මේ අද හදන්න යන්නේ ඔන්න රුපියල් 1,60,000ක් ඔය බජට් එකක් වෙනකොට ගන්න පුළුවන් PC build එකක්. මේ දැන් 2026 මේ වර්තමාන මිල ගණන් යටතේ ගන්න පුළුවන් බිල් එකක් තමයි මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ බිල් එක කරන්නේ Core i5 9 Gen processor එකක් use කරලා 9500 onboard graphic උත් තියෙන processor එක තමයි මෙතනදී මේ use කරන්නේ. cores 6ක් වගේම thread 6ක් include වෙන processor එකක්. ඉතින් සාමාන්‍යයෙන් ඔයාට තව budget තියෙනවා නම් 10 Gen එකක්ම ගහ ගන්න පුළුවන් නම් හොඳයි. මම 10 Gen build එකක් දාලා ඇති. ඉතින් මේ වගේ එකක් 10 Gen කරගෙන තේරුමක් නැහැ. ඉතින් මේක 9 Gen විදිහට තමයි යන්නේ. මොකද motherboard ඔක්කොම වෙනස් කරන්න ඕන වෙන හින්දා. ඉතින් විශේෂ දේ තමයි මේ build එකට යන රුපියල් 4300ක ඔන්න offer එකක් දීලා තිනවා. ඒ හිම කැඩන ගණන් දීලා තිනවා. මෙන්න මේ power supply එක ඔයාලට මේ build එකට free හම්බ වෙනවා. ඉතින් 600 watt supply එකක් ඔයාලට ඔන්න free හම්බ වෙනවා. ඉතින් මේ build එකත් එක්ක එහෙම round කරලා තමයි මේක 160කට වගේ ගානකට අපි round කරලා තියෙන්නේ. ඉතින් මම කල්නොක්කෝ වගේ 9 Gen processor එකකින් තමයි මේ build එක හදන්නේ. ඉතින් මේකේ cooler ඒ විදිහට ඔන්න පොඩ්ඩක් හොඳ cooler එකක් use කරනවා. ඔයාලට පොඩ්ඩක් තව i9 එකක් i7 එකක් වුණත් K එකක් වුණත් බය නැතුව ගහන්න පුළුවන්. ඔන්න NCXT brand එකේ මෙන්න මේ Kraken 120mm liquid cooler එකක් එක්ක තමයි මේ build එක යන්නේ. ඉතින් ගොඩක් කට්ටිය liquid coolers සාමාන්‍ය මේ වගේ build වලට දාගන්න ආසයි. ඒ වගේම cooling එක ගැනත් හිතලා තමයි මේක ඔන්න මේකට use කරන්නේ. ඉතින් මේ motherboard එකේ ඔන්න use කරනවා මෙන්න මේ ASRock brand එකේ B360 motherboard එකක්. ඉතින් මේකේ M.2 NVMe දෙකක් support කරනවා. ඉතින් SATA 6ක් support කරනවා. RAM slot 4ක් support කරනවා. සාමාන්‍යයෙන් ගොඩක් specifications වැඩි motherboard එකක්. මේකේ රුපියල් 17,500ක් වගේ තමයි වෙන්නේ. මේ ගානේ හැටියට ගොඩක් ලොකු options include වෙනවා. සාමාන්‍යයෙන් මේ M.2 NVMe දෙකක් support කරන එක තමයි තියෙන ලොකුම වාසිය. ඉතින් මේ SATA නම් මෙතන 6ක් තියෙනවා. නමුත් SATA අර normal hard වලට වඩා SSD යන්න පුළුවන් නම් වඩා හොඳයි. ඉතින් RAM 4කුත් ඔයාලට ගහ ගන්න පුළුවන්. 8GB 4ක් සාමාන්‍ය use කරන්න පුළුවන් නම් වඩා හොඳයි. නැත්තම් 16GB දෙකක්. ඉතින් RAM වල ගානත් එක්ක තමයි ඒක බලන්න වෙන්නේ. ඉතින් ඔන්න RAM විදියට DDR4 8GB 2666 RAM දෙකක් use කරනවා. දැන් 8GB use එකකුත් 13 මාරක් වගේ වෙන්නේ. කලින් මේ
මම හිතන්නේ ඒ ගානට RAM දෙකක් ගහන්න පුළුවන්. මේ RAM දෙකට යන ගානෙන් කලින් හතරක් ගහන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් දැන් අර ගාන තාම අඩු වේගෙන එන ගමන් තියෙන්නේ මහා ලොකු අඩුවීමක් තාම වෙලා නැහැ RAM වල use සහ brand new. ඉතින් මේ RAM 4 තමයි use කරන්නේ. මේ graphic card එකේද Gigabyte brand එකේ GTX 1660 card එක තමයි use කරන්නේ. ඉතින් එතනින් එහා super එක TI තියෙනවා. ඉතින් ඔයාලට කැමති එකක් use කරන්න පුළුවන්. ඔයාලට ඕන නම් මේක 2060ක් 2070ක් වුණත් use කරන්න පුළුවන්. අර මේ බිල් එකේ තියෙන ඔක්කොම පාර්ට්ස් වෙනස් කරන්න බෑ. ඒතකොට ඔෆර් එක හම්බෙන්නේ නැහැ. ඉතින් මේ graphic card එක වගේක් නම් ඔයාලට වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊළඟට මේකේ supply එක 600 watt එක තමයි use කරන්නේ. මේක ඔයාලට free ලැබෙනවා. ඉතින් ඒ නිසා පොඩි ගාණක් අතේ තාම ඉතුරු වෙනවා. ඉතින් එතනින් එහාට ගියාම storage එකේදී ඔයාලට ඕන හම්බෙනවා 256GB NVMe එකක්. තව එකක් ඕන නම් ගහ ගන්න පුළුවන්. තව SATA වලට ගොඩක් options ඉඩ තියෙන ගමන් තමයි මේක තියෙන්නේ. ඉතින් මම ඒක කලින් කිව්වේ ගොඩක් options තියෙන motherboard එකක් ගන්න එක වටිනවා කියලා. ඉතින් ඊළඟට casing එක විදියට ANTEC AX81 casing එක තමයි use කරන්නේ. fan 4කුත් එක්කෙන front එකේ 3යි back එකේ 1යි. ඉතින් සාමාන්‍යයෙන් අර මේ බිල් එකේ ඔය දැන් එන අලුත්ම ගේම්ස් නන්දයක් ඇද ගන්න අමාරුයි. දැන් black flag racing එකට සාමාන්‍යයෙන් 1660 ඉල්ලන්නේ 30 to 60 fps මැද වගේ අගයකට සෙල්ලම් කරන්න play කරන්න. ඉතින් පොඩ්ඩක් RTX කාඩ් එකක් නම් දැන් එන ගේම්ස් වලට ඕනේ. but මේ වගේ කාඩ් එකකින් දැනට එළ දෙන ඔය පරණ ගේම්ස් ඕන තරම් play කරන්න පුළුවන් මේ ලොකු පරාසයක ගේම් ප්‍රමාණයක්. ඉතින් ඒ නිසා බජට් එක ටිකක් අඩුවෙන් තියෙන කෙනෙක්ට හොඳ ඔප්ෂන් එකක් තමයි මේ වගේ බිල්ඩ් එකක් හදාගෙන ටිකෙන් ටික අප්ග්‍රේඩ් කරන එක. ඉතින් මේ වගේ එකට මොනිටර් එකක් ගන්න නම් 1080 මොනිටර් එකක් ගන්න 24 ඉන්ච් වගේ හොඳටම ඇති. ඉතින් UPS එක නම් අනිවාර්යයෙන්ම ගන්න ඕනේ. පොඩ්ඩක් ඉස්සරහට ඇති වෙන්න එක 1.2 kV එකක්ම ගන්න 650V එක මදි වෙන්න පුළුවන්. මොකද UPS එක නම් PC බිල්ඩ් කරන්නත් එපා, use කරන්නත් එපා මේ ලංකාවකින් රටේ. ඉතින් මේ ඒ නිසා පොඩ්ඩක් ඒක ගැන සැලකිලිමත් වෙන්න. ඔය ඔක්කොම ඩිස්කවුන්ට් අරවම මේ අඩු වුණාට පස්සේ මේක ඔයාලා 1,60,000 ගන්න 1.60කින් වගේ 61කින් වගේ සාමාන්‍යයෙන් පර්චේස් කරන්න පුළුවන්. ඒ වියදම් කරන ගානට වටින බිල්ඩ් එකක්. මොකද අප්ග්‍රේඩ් කරන්න පුළුවන් නිසා. ඉතින් අපි මේක assemble කරලා ගේම් ප්ලේ එකක් එහෙම අරගෙන බලමු. ඉතින් AMD කම්පියුටර් අපෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ game play කරන්න පුළුවන්. shooting game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න. I can feel you everywhere, like a shadow, like a fever, looking for a getaway, no escape, I'm going deeper. I can't fight my way out, I can't fix my broken heart. If you could only let me go, our love turned into a ball, not a start, I ain't coming back. If I've been all lost, I don't even mind, oh no, I don't mind. Set me free, let me follow the light. Trapped inside, I can't fight anymore. Let me breathe. Who was before? I'll be better alone. Let me go. Set me free, let me follow the light. Trapped inside, I can't fight anymore. Let me breathe. Who was before? I'll be better alone. Let me go. I can see you in my mind, like a fire, like a river. Trying hard to break it down, but it won't say that it's real. I keep running through the night, still can't hear these open skies. If you could only set me free. Köpfe runter! Amerikanischer Panzer gesehen!
This killing machine is man. Attention, ils arrivent. Qui arrive là-bas sur le pont. Il y a un avion qui approche. L'avion allemand fait un nouveau passage. Total war brought death home. It wasn't just about the soldiers on the front. This time, the crosshairs found the workers on the assembly line. They found the commuters on the train. And they found the children in the schools. Haltet euch bereit!